ඉදර කවුද? ඉදර කවුද? ෆැෂන් ඉඩියෝ YouTube channel එක කරන්නේ මහත්තයද? ඔව්. මහත්තයට පාර්සල් එකක් තියෙනවා. ආ. guys පිරිමි කෙනෙක්ට නැත්නම් බෝයි කෙනෙක්ට තෑග්ගක් තෝරන්න ගියාම කොච්චර වදයක් විඳින්න ඕනද කියන එක ඕගොල්ලෝ අත්දැකීමෙන්ම දන්නවා මං හිතන්නේ. මොකක්ද ගන්නෙ? මොන වගේ දෙයක්ද ගන්නෙ? කොහෙන්ද මේව ගන්නෙ? මෙයාගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා එහෙම තෑග්ගක් තෝරන්න ගියාම. ඉතින් ඔන්න ප්‍රශ්නයට හොඳම විසඳුමක් විදිහට ඔය කිසිම කරදරයක් නැති මේස්ලටම හදපු gift box එකක් තියෙනවා කියන ආරංචිය මට ආවා. ඉතින් මාත් මේ එක gift package එකක් order කරලා බැලුවා මොකක්ද ඇත්තට මේ gift package එක මොනවද මේකේ තියෙන්නේ කියලා බලන්න. ඔන්න අද මේ package එක මගේ ගෙදරටම මගේ අතටම හම්බුණා. එහෙනම් අපි බලමු මේ පුදුම පෙට්ටිය ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. guys ඔයගොල්ලන්ගේ ආදරයෙන් පිළිගන්නවා fashion video YouTube channel එක. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ amazing box කියන gift package එක ගැන. ඉතින් gift pack එකක් කියලා කිව්වම සාමාන්‍යයෙන් boy කෙනෙක්ට නැත්නම් පිරිමි කෙනෙක්ට එදිනෙදා ජීවිතයේදී එයාගේ fashion වලට අවශ්‍ය වෙන items පහක් මේක ඇතුලේ තියෙනවා. ඉතින් මේ items මොනවද? ඇත්තටම මේ දේවල් boy කෙනෙක්ට වැදගත් වෙනවද? අන්න ඒ ගැන කතා කරන මේ amazing box එකේ unboxing එකක් සහ review එකක් ගැන තමයි අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. ඉතින් වීඩියෝ එක තව ඉස්සරහට යන්න කලින් ඔයගොල්ලෝ තාමත් fashion with dev YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරගෙන ඉන්න. එතකොට ඔයගලන්ට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගාම ඒ ගැන විස්තර දැනගන්න. හරි එහෙනම් දැන් අපි කතා කරමු මේ amazing box එක ගැන. ඉතින් අපි සාමාන්‍යයෙන් දන්නවා බෝයි කෙනෙක්ට පිරිමියෙක් කෙනෙක්ට තෑග්ගක් දෙන්න ගියාම අපිට ඇත්තටම හිතා ගන්න බෑ මොන වගේ තෑග්ගක්ද දෙන්න ඕනේ කියලා. හරියටම කිව්වොත් ගර්ල් කෙනෙක්ට දෙන්න gift එකක් තෝරනට වැඩිය අමාරු වැඩක් තමයි බෝයි කෙනෙක්ට gift එකක් තෝරනවා කියන එක. ඉතින් අනේ ප්‍රශ්නෙට හොඳම විසඳුමක් තමයි මේ amazing box කියන concept එක. සාමාන්‍යයෙන් වගේ තාත්තට අයියට මල්ලිට නැත්නම් බෝයිෆ්‍රෙන්ඩ් ඔෆිස් එකේ වැඩ කරන යාළුවෙක්ට නැත්නම් කැම්පස් එකේ යාළුවෙක්ට මේ කාට වුණත් ඔයා මොනම හරි සිටුේෂන් එකකදී උපන්දිනයකදී අලුත් අවුරුද්දට ඒ වගේම ඇනිවර්සරි එකකදී ඒ වගේම ළඟම එන වැලන්ටයින් එකේදී බෝයිෆ්‍රෙන්ඩ්ව සර්ප්‍රයිස් කරන්න මොන වගේ gift එකක්ද අරන් දෙන්න කියන එකත් ලොකු ප්‍රශ්නයක් වෙලා ඇත්ති. ඕනෑම අවස්ථාවකදී ඔයාට මේ amazing box එක use කරන්න පුළුවන් එයාට දෙන gift එකක් විදිහට. ඉතින් ඇත්තට මේ gift package concept එකේ හින්දා ඔයාට තෑග්ගක් තෝරන්න යන වෙලාව ඒකට යොදන්න ඕන effort එක වගේම මොන වගේ තෑග්ගද ගන්න කියන මේ ගොඩක් ප්‍රශ්න වලට විසඳුම් එකපාරම හම්බ වෙනවා. හරි එහෙනම් කතා කර ඉඳී ඇති. අපි බලමු මේක unbox කරලා මොනවාද මේක ඇතුලේ තියෙන items කියලා. ඉතින් මේ box එක ඇරියාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා ඒගොල්ලන්ගේ business card එක attach කරපු terms and conditions තියෙන paper එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඊළඟට මේගොල්ලෝ මේ cut papers වලින් මේක මේ package එක protect වෙන විදිහට ඒගොල්ලෝ මේ cut papers මේකට පුරවලා තියෙනවා. ඉතින් ඒ ටික අයින් කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇතුලේ තියෙන gift items ටික මම එකින් එක එළියට අරගෙන පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා wrist watch එකක්. black wrist watch එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මුලින්ම. ඉතින් මේකේ බ්‍රෑන්ඩ් එක Titan කියලා තමයි තියෙන්නේ. ඉතින් black wrist watch එකක් ඕගලන්ට මුලින්ම මේකේ බලා ගන්න පුළුවන්. ඊළඟට ඕගලන්ට බලා ගන්න පුළුවන් sunglasses case එකක් ඕගලන්ට බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඇතුලේ ඇත්තේ sunglasses දෙකක්, shades දෙකක්. ඉතින් කිව්වා වගේම ඇතුලේ තියෙනවා මේ තියෙන්නේ shades දෙක. Ray-Ban shades දෙකක්, black Ray-Ban shades දෙකක්. මේ shades දෙක ගැන කතා කරද්දී තව පොඩි දෙයක් තියෙනවා ඔයගලන්ට කියන්න. ඉතින් සාමාන්‍යයෙන් මේ shades වල dimensions වෙනස් වෙනවා. ඒ කියන්නේ අපේ එක්කෙනාගේ ඔළුවේ ප්‍රමාණය අනුව මේ shades වල ප්‍රමාණය වෙනස් වෙන සමහර ලාවට අපිට සමහර shades දාන්න බෑ. ඒකට විසඳුමක් තියෙනවා මේ shades දෙකේ. මේ shades දෙකේ මොකද double spring shade එකක්. ඒ කියන්නේ මේකේ මෙන්න මේ විදිහට
ඕගොල්ලන්ට මේ ෂේඩ් එකේ මේ බාස් දෙක දෙපැත්තට නැවෙනවා. ඒ කියන්නේ ඔයාගේ ඔළුවට ෆිට වෙන විදිහට තමයි මේ ෂේඩ්ස් දෙක හදලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට මේකේ ඩයිමෙන්ෂන්ස් ගැන වොරි වෙන්න දෙයක් නැහැ. මොකද ඕනෙම ආකාරයක කෙනට මේ ෂේඩ්ස් දෙක යූස් කරන්න පුළුවන්. ඊළඟට තියෙනවා වොලට් එක. බ්ලැක් ලෙදර් වොලට් එකක් තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි හැමෝම බොයිස්ලා යූස් කරන තාලේ බ්ලැක් ලෙදර් වොලට් එකක් ඔයගලන්ට මේකේ බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගලන්ට බලා ගන්න පුළුවන් බෙල්ට් එක. බෙල්ට් එක ගැන කතා කරොත් මේකේ මේ පැත්තේ පේන්න තියෙන පැත්ත එක බ්ලැක්, ඒ වගේම මේ පැත්තේ තියෙනවා බ්‍රවුන්. ඉතින් මේ බෙල්ට් එකේ විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි මේක ඩබල් සයිඩ් බෙල්ට් එකක්. ඉතින් මේ බෙල්ට් එක ඔයාලට පුළුවන් යූස් කරන්න ඩබල් සයිඩ් බෙල්ට් එකක් විදිහට පැති දෙකම ඔයාලට යූස් කරන්න පුළුවන්. හරියට බෙල්ට් දෙකක් වගේ තමයි. අන්තිමට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මිනි පර්ෆියුම් එකක්. ඉතින් මේක Mustang A for men කියලා තමයි ගහලා තියෙන්නේ. ඒ වගේම මේක all the toilet එකක්. ඉතින් මිනි පර්ෆියුම් එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අයිටම්ස් පහ තමයි මේ බොක්ස් එක ඇතුලේ තියෙන්නේ. ඔයගොල්ලෝම කල්පනා කර බලන්න මේ වගේ අයිටම්ස් පහක් ඔයගොල්ලෝ තෝරලා ගන්න ගියොත් ඔයගලන්ට කොච්චර වෙලා යනවද? කොච්චර කාලයක් ඔයගලන්ට නාස්ති වෙනවද කියලා. මතක තියාගන්න මං කිව්වා වගේ මේවැ බ්‍රෑන්ඩ්ස් නම් තියෙන ටිකක් හයි එන්ඩ් බ්‍රෑන්ඩ්ස්. ඉතින් ඒවැ ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් නෙවෙයි මේවා. හයි එන්ඩ් කොපිස් ටිකක් තමයි මේ ගිෆ්ට් පැකේජ් එකේ තියෙන්නේ. ඉතින් මං අර කලින් කිව්වා වගේ ඕගොල්ලන්ගේ ආදරණියන්ට මේ වගේ ගිෆ්ට් එකක් දෙනවා කියන්නේ ඇත්තටම ගොඩක් සැටිස්ෆයිඩ්. මොකද අයිටම්ස් පහක්ම තියෙනවා අපිට සාමාන්‍යයෙන් බෝයි කෙනෙක්ට එදිනෙදා ජීවිතේදී අවශ්‍ය වෙන. ඒ වගේම ළඟම එනවා වැලන්ටයින් එකට. මම කලින් කිව්වා වගේ දැන් මේ වෙලාවේදී ඔයා ලොකු ඩවුට් එකක් ඇත්තේ මොන වගේ දෙයක්ද අරන් දෙන්නේ බෝයිෆ්‍රෙන්ඩ්. ඒ වගේම කොහොමද මම බෝයිෆ්‍රෙන්ඩ්ව සර්ප්‍රයිස් කරන්නේ. ඉතින් මේක මං හිතන්නේ සුපිරියටම ගැලපෙන ගිෆ්ට් පැකේජ් එකක් ඔයාගේ බෝයිෆ්‍රෙන්ඩ්ට වැලන්ටයින් එක දවසේ දෙන්න. දැන් එහෙනම් ඔයගොල්ලෝ බලන් ඇති මේකේ ගැන විස්තර. ඉතින් මේ amazing box concept එක කරන්නේ අපේ ලංකාවේ කොල්ලෝ ටිකක් එකතු වෙලා තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේ amazing box crew එක contact කරගන්න අවශ්‍ය details ඔක්කොම මම පල්ලෙහා description එකේ දාලා තිනවා. ඉතින් ඔයාලට මේ package එක ක්‍රම දෙකකට ගන්න පුළුවන්. එකක් gift එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් normal delivery box එකක් විදිහට ගන්න පුළුවන්. ඔයා කවුරු හරි කෙනෙක්ට මේක gift එකක් විදිහට දෙන්න හිතන් ඉන්නවා නම් ඔයාට පුළුවන් අර මට දැන් මේක ඇවිල්ලා තිබ්බ විදිහට wrapping paper එකකින් wrap කරලා එන විදිහට ඔයාට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් මේගොල්ලෝ මේකට 100 rupees additional charge කරනවා. ඉතින් ඔයාට මේක gift එකක් විදිහට නැතුව ඔයාගේ පාවිච්චියට මේක ඔයා මේ බඩු ටික ගෙන්න ගන්න හදනවා නම් ඒකට ඔයාට වෙනම additional cost එකක් යන්නේ නැහැ. normal paper box එකේ තමයි මේක ඔයාගේ ගෙදරට delivery වෙන්නේ. වැදගත්ම දේ ගාන කීයද? මේකේ ගාන හරියටම 1999ක්. ඒ කියන්නේ හරියටම කිව්වොත් රුපියල් 2000ක් තමයි මේ පැකේජ් එකේ ගාන. ඉතින් ගොඩක් රීසනබල් ගානක්. මොකද මං හිතන්නේ items පහක්ම තියෙනවා ඔයාට මේකේ ගන්න. ඉතින් gift එකක් විදිහට මම මේක දෙනවා කොහොම මම අර කලින් කිව්වා වගේ ඔයාට wrapping paper එක wrap කරලා ගන්න පුළුවන්. එහෙම wrapping paper wrap කරලා ගනිද්දි ඔයාට අර මම කලින් පෙන්නපු thank you sticker එක අලවන්නත් පුළුවන්. හැබැයි ඔයා මේක birthday gift එකක් විදිහට කාට හරි දෙනවා නම් ඒ thank you sticker එක වෙනුවට birthday happy birthday sticker එකක් ඔයාට අලවලා ගන්න පුළුවන්. ඒක ඔයා reserve කරනකොට ඒ කට්ටියට mention කරා නම් ඔයාට ඒ විදිහට happy birthday sticker එකක් අලවලා ඔයාට ඒ package එක ගන්න පුළුවන්. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා. මේ වගේ පැකේජස් පහක, ඒ කියන්නේ වගේ යාළුවෝ 5 දෙනෙක්ට හරි නැත්නම් ඕගොල්ලන්ගේ ඔෆිස් එකේ වැඩ කරන යාළුවෝ 5 දෙනෙක්ට හරි ඒගොල්ලන්ට ෆෙයාර් එකක් දෙන්න තියෙනවා නම් හරි ඒ වගේ ඔකේෂන් එකකදී ඔයා මේ පැකේජස් පහකට වඩා ගන්නවා නම් එකපාර ඔයාට 10% ඩිස්කවුන්ට් එකක් මේගොල්ලෝ දෙනවා මුළු පැකේජස් ගානටම. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි කියන්න තියෙන්නේ මේ amazing box එක ගැන. amazing box එකේ තියෙන පුදුම හිතෙන දේවල් ටික ගැන. ඉතින් amazing box එක ගැන ඔන්න ඔයගේ quick review එකක් සහ unboxing එක තමයි මම ඔයගලන්ට ගෙනාවේ අද. වීඩියෝ එක ගැන තියෙන අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයගොල්ලෝ තමයි fashion with dev YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනට පල්ලෙහා තියෙන subscribe button එක ඔබන්න. එතකොට ඔයගලන්ට පුළුවන් මම මේ වගේ fashion related වීඩියෝ එකක් දාපු ගමන් ඒ ගැන විස්තර දැනගන්න. ඒ වගේම පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා fashion with dev Facebook profile එකේ link එක සහ fashion with dev Instagram profile එකේ link එක. ඉතින් ඔයගලන්ට ඒ දේවල් හරහා ගිහිල්ලත් මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගාම ඒ ගැන විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් fashion related වීඩියෝ එකකින් ඔයගලන් ඉක්මනට හම්බෙන අදහසින් මම දැනට ඔයගලන්ගෙන් සමු ගන්නවා. ඔයගලන්ට good luck.